If the plan doesn't work, change the plan, but never the goal. විද්‍යුතය මතක් වෙනකොට ඔළුව අවුල්ද? පුතේ, විද්‍යුතය කියලා කියන්නේ ෆෝමියුලා ගොඩක් මේ ඔළුවේ පුරවගෙන ඉන්න එකට නෙමෙයි. මේ විද්‍යුතය කියන ලෙසන් එක ගත්තාම මේක 100ට 100ක්ම ලොජික් ඈ ලොජික්. එහෙනම් විද්‍යුතය ලොජික් විදියට දකින්න, ලොජිකලි ඉගෙන ගන්න ඔයාලට විශේෂ අවස්ථාවක් තියෙනවා. ඒ තමයි SFT කරන ඔයාලට මං ෆ්‍රී සෙමිනා තුනක් කරනවා. නොවැම්බර් 13 බ්‍රහස්පතින්දා, නොවැම්බර් 20 බ්‍රහස්පතින්දා, නොවැම්බර් 27 බ්‍රහස්පතින්දා උදේ 8 ඉඳන් 2 වෙනකන් ගම්පහ සිසිජි ආයතනය. එහෙනම් විද්‍යුතය ලොජික් විදියට දැකලා ඒක ලොජික් විදියට ඉගෙනගෙන සුපිරියට ගොඩ දාගන්න මේක අවස්ථාවක් කරගන්න. එහෙනම් එදාට අපි.